ඉතින් වීඩියෝ එක පටන් ගන්න ඕනේ විශේෂ මතක් කිරීමක් කරලා ITEL ආයතනයත් එක්ක එකතු වෙලා මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1,50,000 සම්පූර්ණ වීම වෙනුවෙන් මම මේ වෙද්දි giveaway එකක් host කරලා තියෙනවා මගේ channel එකේ. ඉතින් ඒ giveaway එකට අදාළ වීඩියෝ එක උඩ YouTube card එකකින් වැටේ. ඒකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ channel එකේ චුට්ටක් බලන්න. ඒ giveaway එකේ බොහොම simple step එකක් කරලා ඔයාලට tag ගොඩාක් දිනා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒකින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් බලලා giveaway එකට සම්බන්ධ වෙන්න. ඉතින් දැන් බලමු අද කතා කරන්නේ මොනවද කියලා. ඉතින් මම ඊට කලින් මගේ channel එකේ සෑහෙන වතාවක් කතා කරලා තිනවා ආගව Android phone එකක් තියෙනවා නම් මේකේ තියෙන unlock කරන්නේ කොහොමද, recover කරන්නේ කොහොමද වගේ කතන්දර. ඊට පස්සේ iPhone එකක් තියෙනවා නම් ඒකට අදාළ software ගැනත් මම ගොඩක් කතා කරලා තිනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ මේ වගේ complete software එකක්. මෙතෙන්දී ආගව තියෙන iOS device එකක් වුණත් Android device එකක් වුණත් ඔයාට කරගන්න ඕනි මොකක් වුණත් ඒ කියන්නේ WhatsApp වල message ගන්න ඕන නම් ඒක කරන්න, unlock කරන්න ඕන නම් ඒක කරන්න, වෙන මොන හරි දෙයක් කරන්න ඕන නම් ඒක කරන්න, phone to phone transfer කරන්න ඕන නම් ඒක කරන්න, එහෙම නැත්නම් ඔයාගේ නැති වෙච්ච දේවල් recover කරගන්න ඕන නම් විශේෂයෙන්ම ඒක කරන්න වගේ හැමදේම කරන්න පුළුවන් iPhone වලට සහ Android phone දෙකටම වැඩ කරන complete solution එකක් තියෙන ආයෙත් කියන වචනේ complete solution එකක් තියෙන ඔයාගේ phone එකේ ඔයාට කරන්න ඕනි ඕනිම දෙයක් කරන්න පුළුවන් complete solution එකක් තියෙන software එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ ඔයාගේ නැති වෙච්ච දේවල් recover කරගන්නේ කොහොමද කියලා මේ software කරා. මේ software එකේ තව දහසකුත් වැඩ තිබ්බට අද මම විශේෂයෙන් කතා කරන්නේ මේ ගැන. ඉතින් ඉතුරු දේවල් ගැන හිමීට අපි කතා කරගෙන යන ඉස්සරහා වීඩියෝ වලදී අද කතා කරන recover කරන එක ගැන. ඉතින් ඒක පටන් ගන්න ඕන ඉස්සර අපි ෆොටෝ එකක් ගත්තොත් අපි ගොඩක් වෙලාවට reel දාන කැමරාවකින් ගන්නෙ. ඉතින් ඒක අපි print කරනවා ටිකක් ලොකුවට ගන්න ඕන නම් අපි ඒක print කරලා රාමු කරනවා. නැත්නම් ඇල්බම් එකකට දාලා අරන් තියනවා. හැබැයි මේ ඩිජිටල් ක්‍රමේ ජනප්‍රිය වෙනවත් එක්කම ඩිජිටල් කැමරාස් සහ මොබයිල් ෆෝන්ස් ඩිජිටල් කැමරාවකින් ගන්න ඒවා නම් වෙඩින් එක වගේ ඒවා නම් අපි print කරගන්නවා අවශ්‍ය ඇල්බම් එකකට. ඊටු සියල්ල ඩිජිටල් ඇල්බම් එකක් විදිහට සෝෂල් මීඩියාස් වලට ෂෙයා කරනවා. ඉතින් ඊට පස්සේ ස්මාර්ට්ෆෝන් ජනප්‍රිය වෙනවත් එක්කම ස්මාර්ට්ෆෝන් වල වැඩ තියෙන අපි ජීවිතේට print කරන්නේ නැහනේ. බොහොම කලාතුරකින් ඔය උපන්දිනයකට වගේ කාගරි ෆොටෝ එකක් හොයාගන්න බැරි වුණොත් අපි ෆෝන් එකක තියෙන ඉමේජ් එකක් ගන්නවා ඇරෙන්න අපි මේ ස්මාර්ට් ෆෝන් එකකින් ගන්න කිසිම ෆොටෝ එකක් කවදාවත් print කරන්නේ නැහැ, print කරලා රාමු කරන්නේ නැහැ, ඇල්බම් කරන්නේ නැහැ. මේක අපේ ෆෝන් එකේමයි අපි සෝෂල් මීඩියා වලට ෂෙයා කළොත් ඇරෙන්න තියෙන්නේ. ඉතින් එතකොට මේ විතරක් නෙමෙයි අපි ඔඩියෝ රෙකෝඩ් එකක් හදිසියට ගත්තොත්, වීඩියෝ එකක් කරගත්තොත්, අපේ ඩොකියුමන්ට් එකක් තිබ්බොත්, එහෙම නැත්නම් අපේ WhatsApp message වෙන්න පුළුවන්, අපේ තිබිච්ච contact වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මොනවා හරි දේවල් අපි මේවා ඩිජිටල් විදිහට සේව් කරලා තියෙද්දි අපේ අතින් මේ දේවල් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේවා delete වෙන්න පුළුවන්. ෆෝන් එක corrupt වෙන්න පුළුවන්. ෆෝන් එකේ screen එක බිඳිලා ගිහිල්ලා අපිට ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් කාරණා සිද්ධ වෙන්න පුළුවන් හින්දා මේවා ආරක්ෂා කරගන්න තමයි අපි මේවා බෑකප් කරලා තියෙන්නේ. හැබැයි අපිට බෑකප් එකකුත් නැත්තම් මේක ගන්න විදිහකුත් නැත්තම් මෙන්න මේ ඕනිම ඔයාගේ ෆෝන් එකෙන් delete වෙච්ච දෙයක්, නැති වෙච්ච දෙයක්, ඕනිම දෙයක් recover කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේකට අදාළව මම මේ software එක පාවිච්චි කරනවා Wondershare company එකෙන් හදලා තියෙන. ඉතින් වැඩි දුර කතා කරන්න අපි යමු screen record එකට. ඉතින් Wondershare Dr.Fone software එක කියලා කියන්නේ complete solution එකක්. ඔයා ගාව Apple iPhone එකක් තිබ්බත් එහෙම නැත්නම් Android phone එකක් තිබ්බත් ඉතින් මෙතෙන්දී ඔයාට මෙන්න මේ හැමදේම කරගන්න. ඒ කියන්නේ full tool kit එකක් iOS වලට වෙනම එකක් ගන්නවා නම් iOS වලට විතරක් වෙනම එකක් ගන්න පුළුවන්. Android වලට විතරක් වෙනම එකකුත් තියෙනවා. එහෙම නැත්නම් full tool kit එකක් ගන්න පුළුවන්. ඒකේ iOS වේවා Android වේවා හැම එකෙන්ම මේ හැම වැඩේම කරගන්න පුළුවන්. ඒ කියන්නේ WhatsApp transfer කරන්න, screen unlock කරන්න, phone manage කරන්න, phone transfer කරන්න, system repair කරන්න, password manager එකක් තියෙනවා, data recovery කරන්න, data erase කරන්න, phone backup කරන්න වගේ හැමදේම කරන්න පුළුවන් complete solution එකක් තියෙන software එකක් තමයි Wondershare Dr.Fone කියලා කියන්නේ. ඉතින් එතනදී full tool kit එක ගත්තොත් එහෙම ඔයාගේ Apple device එකක් තිබ්බත් Android එකක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මේ හැමදේම ඔයාට කරගන්න පුළුවන්කමක් තියෙනවා මේ full tool kit එකෙන්. එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන්නේ Android විතරයි නම් ඔයාට කෙලින්ම Android වලට විතරක් specify වෙච්ච tool kit එක තියෙනවා. Apple නම් Apple වලට විතරක් ස්පෙસિෆයි වෙච්ච tool kit එකක් තියෙනවා. ඒ හැම එකේම මේ පහසුකම් ටික තියෙනවා. හැබැයි දැන් මේ software එක පිටින් මිලදී ගන්න ගියොත් ටිකක් වැඩි මුදලක් ඔයගලන්ට ගෙවන්න වෙනවා. මොකද හැමදේම තියෙන ඕනිම phone එකකට compatible වෙන software එකක් නෙමේක.
ඉතින් හැබැයි ඔයාට ගොඩක් වෙලාවට ඕන වෙන්නේ පොඩි දේවල් නේ. කියන්නේ ඔයාට සමහර විට WhatsApp එකේ transfer කරගන්න විතරයි නම් ඕන. ඒකට දාලා software එකක් ගත්තා. ඒ screen එක unlock කරගන්න විතරයි නම් ඒකට දාලා software එක විතරක් ගන්නත් පුළුවන්. ඉතින් අද මම කතා කරන්න හිතුවේ කොහොමද ඔයාගේ ෆෝන් එකෙන් මොනවා හරි delete වුණොත් ඒකට අදාළ දේවල් recover කරගන්න තියෙන හොඳම software එක මොකක්ද කියලා. ඉතින් මේ Dr.Fone full tool kit එකෙන් එක කෑල්ලක් ගලවලා හදපු software එකක් තමයි මේක. මේක first Android data recovery software in the world. ලෝකෙම මුලින්ම මේගොල්ලෝ තමයි මේක හැදුවේ කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් අපි බලමු මේකේ වැඩේ කොහොමද කියලා. ඉතින් මේක තියෙන්නේ recover කරගන්න මොනවා හරි දෙයක් ඔයාගේ අතින් delete වුණොත් අන්න ඒක අපෝ recover කරගන්න මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපේ අතින් නැති වෙච්ච දේවල් recover කරගන්නේ කොහොමද කියලා මගේ ගොඩාක් වෙලාවට comment section එකේ අහන ප්‍රශ්නයක්. ෆෝන් එක reset වුණා, delete වුණා, මේවා කොහොමද නැති කරගන්නේ කියලා. ඉතින් මේගොල්ලෝ කියලා දෙනවා no matter what you have lost. ඒ කියන්නේ අපිට මොනවද lost වුනේ කියලා ප්‍රශ්නයක් නෑ. contact වෙන්න පුළුවන්, message වෙන්න පුළුවන්, call history, document, WhatsApp එකේ attachment, photos, videos, audio වගේ මොනවා නැති වුණත් no matter how you lost it කොහොම නැති වුණත් ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ accident එකක් විදිහට, ඒ කියන්නේ වැරදීමකින් delete වෙලා, එහෙම නැත්නම් system එක crash වෙලා, water damage වෙලා phone එකට, password එක අමතක වෙලා, device එක නැත්නම් damage වෙලා, එකට හානි වෙලා, එහෙම නැත්නම් device එක හොරකම් කරලා, එහෙම නැත්නම් jailbreak කරන්න ගිහලා, ROM එක flash කරලා, එහෙම නැත්නම් backup එක synchronize කරගන්න බැරි වෙලා වගේ මොන ක්‍රමයකින් නැති වුණත් ඔයාට recover කරගන්න පුළුවන් කියලා කියනවා. මේක support කරනවා කියලා කියනවා 6000 plus Android devices. ඒ කියන්නේ ලෝකේ තියෙන ගොඩක් brand මෙතන ප්‍රසිද්ධ brand ටික විතරයි මෙතන තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන detailed model and support list එක තියෙනවා. ඉතින් ඒකින්ද බය වෙන්න දෙයක් නැහැ. ඊට පස්සේ මේකේ තියෙන features ගැන කතා කරලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ specific software ගැන කතා කරන්නේ දැන්. ඊට පස්සේ මේ කරගන්නේ කොහොමද කියලා guide එකකුත් මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙහෙම කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන්කමක් තියෙනවා මේක download කරගන්න. පල්ලෙහාට ආවම මෙන්න මෙතන try it free කියන එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් උඩම ආපු ගමන් තියෙනවා try it free කියලා එකක්. ඒක click කරන්න පුළුවන්. ඉතින් මේකට දාලා link එක මම පළලා description එකේ වගේම comment section එකේ pin comment එකක් විදිහට දාලා දෙනවා. ඉතින් මම දැන් try it free කියන එක click කරනවා. ඉතින් ඒක click කරාම downloading Dr.Fone කියලා ලස්සන screen එකක් කරලා පල්ලෙහාන් ඔන්න download වෙනවා. මේක click කරලා install කරගන්න තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් මම වෙන මුකුත් කරන්න දෙයක් නැහැ. install කියන එක click කරනවා. ඉතින් ඒකට installing please wait කියලා කියනවා. ඉතින් start now කියන එක click කරාට පස්සේ මේගොල්ලෝ මේ දෙකම open කළා. ඒ කියන්නේ Wondershare Dr.Fone full toolkit එකත් මේගොල්ලෝ එකත් එක්කම download කරලා තියෙනවා. ඔක්කොම පාසුකම් තියෙන එක. හැබැයි අපි specifically අපිට ඕන උනේ data recovery එකනේ. ඒක වෙන මේගොල්ලෝ start කරලා තියෙනවා. ඉතින් මෙතෙන්දී අපිට බලාගත්තාගේ තියෙන පහසුකම් මොනවද කියලා ඒවා වෙනම activate කරගන්න පුළුවන් ඔයාට ඕන නම්. ඉතින් මම මේක close කරනවා. full toolkit එක close කරලා data recovery tool එකට යනවා. ඉතින් මට දැන් ඕනේ Android phone එකේ data recover කරගන්න. ඉතින් ඒකට මම recover Android data කියන option එකට යනවා. ඉතින් ඒකට ගියාට පස්සේ කියනවා connect your device to PC කියලා. ඉතින් එතකොටම මම මගේ S10 5G device එක cable එකෙන් connect කරගන්නවා මගේ computer එකට. එතකොටම device එක Samsung කියලා අඳුර ගන්නවා. Samsung අදාළ ෆෝන් එකේ USB debugging on කරන්න කියලා කියනවා. ඉතින් දැන් සමහර විට ඕගොල්ලෝ කල්පනා කරනවා ඇති බැරි වෙලා හරි කැඩිච්ච ෆෝන් එකක් වුණොත් මොකද කරන්නේ? ස්ක්‍රීන් එක වැඩ කරන්නේ නැත්තම් කියලා. ඉතින් එතකොට මේගොල්ලන්ගේ ඔප්ෂන් එකක් තියෙනවා recover from the broken phone කියලා. කියන්නේ කැඩිච්ච එකකින් කරන්නේ කොහොමද කියලා. එතකොට වෙනම ක්‍රමවේදයකට වැඩ කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් වැඩ කරන එක නැති වෙච්ච ටිකක් නම් වඩා හොඳ recovery process එකක් සඳහා USB debugging on කරන්න කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් මම දැන් හදන්නේ මගේ ෆෝන් එකේ USB debugging on කරගන්න. USB debugging on කරලා ඉවරයි. USB debugging on කරලා ඉවර වෙච්ච ගමන් මෙයා එක අඳුරගෙන මෙන්න මෙහෙම එකක් එයි ෆෝන් එකේ කියන. ඉතින් ඒ කියන විදිහට ෆෝන් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒකට always allow කියන එකට දීලා allow කියලා click කරන්න කියලා කියනවා. right ඊට පස්සේ ෆෝන් data වලට access කරන්න දෙන්න දානවා. ඒකත් allow කරන්න වෙනවා. ඊට පස්සේ app එකක් ඒගොල්ලෝ install කරනවා අපේ ෆෝන් එකට මේ දේවල් කරන්න. ඉතින් ඒකත් okay කියලා දෙනවා. right වැඩේ හරි. computer එකේ ඇවිල්ලා තියෙන්නේ screen එකක් මොනවද මට recover කරන්න ඕන දේවල් කියලා. ඒ කියන්නේ මගේ ෆෝන් එකෙන් මොනවද recover කරන්න ඕන කියලා. ඉතින් මෙතන වාට contacts, messages, call history, photos, audio, video, documents වගේ ඕනෙම දෙයක් recover කරන්න පුළුවන්. මම දැන් මෙතනින් ඉස්සල්ලා මේ හැමදේම select කරන්නේ නැතුව photos කියන එක විතරක් select කරලා පෙන්නන්නම්. මගේ එකෙන් delete වෙච්ච photos මොනවද මෙයා recover කරගන්නේ කියලා. ඉතින් මම select all කියන එක අයින් කරලා photos විතරක් දීලා next කියන එකට දෙනවා. ඉතින් ඒතර getting device information now කියලා scan කරනවා වගේ පොඩි animation එකක් අපිට පෙන්නනවා.
40ක් කම්ප්ලීට් වෙලා තියෙන 60ක් කම්ප්ලීට් වුණා. ඊට පස්සේ ස්කෑනින් ඩිවයිස් ප්ලීස් වෙයිට් කියලා තවත් මෙනු එකකට ගියා. ඒකේ 0.05යි. ඉතින් මේකට නම් ටිකක් වෙලා යන process එකක් වගේ පේන විදිහට. right. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති 8078ක් images 8078ක් පොඩි ගාණක් නෙමෙයි මගේ නැති වෙලාද කියන මගේ ෆෝන් එකේ ගොඩක් ඒවා තියෙන්නේ නැති. ඉතින් ඒවෙන් 8078ක් delete වෙලා තිබිච්ච ඒවා මෙයා හොයාගත්තලු. ඉතින් මේ images මට මතකයි මම සෑහෙන්න කාලයකට කලින් ගත්තේ. ඕගොල්ලන් සමහර විට මතක ඇති මම මීට අවුරුද්දකට විතර කලින් තමයි මෙන්න මේ device එක ගැන වීඩියෝ එකක් කළේ මේ vacuum cleaner එක ගැන. ඉතින් ඔය විදිහට 8000 ගාණක් මේ තුවාල වෙච්ච දවස්වල ගත්ත ෆොටෝ ඊට පස්සේ වෙනම යාළුවොත් එක්ක ඇවිදිද්දි ගත්ත ෆොටෝ මුහුදේ ගිහිල්ලා ගත්ත ඒවා ඊට පස්සේ වාහන බලන්න ගිහිල්ලා ගත්ත ඒවා වගේ මගේ ෆෝන් එකේ තිබුණා කියලා මට මතකවත් නැති ෆොටෝ සෑහෙන ප්‍රමාණයක් ඉමේජස් මෙයා රිකවර් කරගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ 8000 ගාණක් පෙන්නන එකෙන් ඔයාලට මේ 8000 ඕන නම් ඒ ටික ඔක්කොම රිකවර් කරගන්න පුළුවන්. මෙතනින් ටක් ගාලා සිලෙක්ට් කරලා ඉවර වෙලා ඒ ටික රිකවර් කියන එක ක්ලික් කරන් තියෙන නැත්නම් ඕන ටික විතරක් ඕන ෆොටෝස් ටික විතරක් සිලෙක්ට් කරලා ඒ ටික විතරක් රිකවර් කරගන්නත් පුළුවන්. සිලෙක්ට් කරලා මෙන්න මෙතන රිකවර් කියන එක ක්ලික් කරා නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ කම්පියුටරේ කැමති තැනකට මේ data ටික සේව් කරගන්න. ඉතින් එතකොට ඔයාගේ ෆෝන් එකෙන් delete වෙලා කියලා ඔයා හිතපු photos, videos වගේ ඕනෙම දෙයක් රිකවර් කරගන්න ඔයාට මේ Wondershare Dr.Fone data recovery software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ එක සම්පූර්ණයෙන් බලුවා නම් දැන් ඔයාට idea එකක් ඇති. මම Android phone එකකින් කරලා පෙන්නුවේ ඔයාගේ phone එකේ නැති වෙච්ච ඕනම දෙයක් කොහොමද රිකවර් කරගන්න කියලා. ඉතින් මම මෙතෙන්දී උදාහරණයකට ෆොටෝස් විතරයි කරලා පෙන්නුවේ. මොකද මගේ ෆෝන් එකේ 512GB විතර මෙමරි එකක් තියෙනවා. ඕකේ ඩිලීට් වෙච්ච ඔක්කොම ගන්න ගියොත් එහෙනම් පැය ගාණක් යනවා වීඩියෝ සහ අනම්මනම් ඔක්කොම. ඉතින් ඔයා දකින්න ඇති ෆොටෝස් ටිකත් ෆොටෝසුත් 8000 ගාණක් එයා හොයාගත්තා මගේ ෆෝන් එකේ ඩිලීට් වෙලා තිබිච්ච ගැලරිය නැතුව. ඉතින් ෆොටෝ 8000 ගාණක් කියන්නේ සෑහෙන ලොකු ප්‍රමාණයක්. මම එකින් එක බලන්න ගියා නම් එහෙම මට ඕනෙවත් සමහරවිට ඩිලීට් වෙලා තියෙන ඉඩ තිබ්බා. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ නැති වෙච්ච ඕනෙම දෙයක් ෆොටෝස් විතරක් නෙමෙයි වෙන ඕනම දෙයක් රිකවර් කරගන්න මේ software එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවෙක්ගෙත් නැති වෙච්ච දෙයක් හොයාගන්න යාට උදව් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එක share කරන්න යාළුවොත් එක්ක. ඒ වගේම මේ software එකේ ඔයා දකින්නදී මම introduction එකේ පෙන්නුවා මේකේ තවත් ගොඩක් පහසුකම් තියෙනවා කියලා. ඉතින් ඒ පහසුකම් වලින් මම ඊළඟට review කරන්න ඕනි මොකක්ද කියලා අනිවාර්යෙන් පල්ලා comment section එකෙන් කියාගෙන යන්න. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තාමත් මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් ඔයා පල්ලා දෙන රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම අමතක කරන්න එපා giveaway එකක් host වෙන හින්දා ඒ වීඩියෝ එකත් බලලා ඒක කියන step එක step එකයි තියෙන්නේ. අන්න ඒකත් කරලා giveaway එකට ඇතුල් වෙලාම යන්න. ඔයාට වාසනාව තියෙනවා නම් ඔයාටත් tag එකක් හම්බ වෙයි. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න